අඩේ මල්ලි පොඩ්ඩක් එන්නකෝ පොඩි උදව්වකට. සිංහල අවුරුද්ද ඇවිල්ලා. ඒ මොකද අයියෝ වෙන්න ඕනේ? මේ ගුණය ඉන්න ඕන දෙයකට. මොකද්ද වෙන්න ඕනේ? මල්ලි වැඩ ඇල්ලුවද මල්ලි? මම අයියෝ උදේම වැඩ ඇල්ලුවා. වඩිය ගහලා කසිප්පු ටික බෙදලා මේ ගෙදර යන ගමන්. අනේ මල්ලි එහෙනම් මටත් පොඩි උදව්වක් දෙන්නකෝ වැඩ අල්ලන්න. අපේ ගෙදර ගෑණිගෙන් බේරිල්ලක් නෑ. අවුරුද්දට වැඩ අල්ලන්න නැතුව ගෙදර එන්න එපා කියලා. ඔහොම නේද අයියේ? අපි හැමෝටම උදව් කරන්න ඕනේ. මේ ඉන්න ටිකේ හොඳට ඉඳිලා අපි හෙට මැරෙයිද කියලා දන්නේ නෑ කියන්නේ නිකන්ද? අනේ මල්ලි උඹට පින් සිද්ධ වෙනවා බං. ඔහොම නේද අනේ? අපි තව එකෙක් වෙනුවෙන් පණ වුණත් දෙන්න ලෑස්ති. ඒ එහෙව් ගුණයා මම. එහෙනම් මල්ලි උඹ ඔහොම හිටහන්. මං ටක් ගාලා බඩු ටික ලෑස්ති කරලා ගන්නම්. ආ හරි හරි. ඔයා ලෑස්ති කරන්න බඩු ටික. මම මෙතන ඉන්නම්. හරි මල්ලි. ඔක්කොම ලෑස්ති කරා. අපි එහෙනම් අතන මේස උඩට යමු. වැඩේ පටන් ගන්න. මං දැන් මොකද්ද කරන්න ඕනේ? මල්ලි මොකුත් කරන්න දෙයක් නෑ. අර මේස උඩ ඇලෙන්න විතරයි ඕනේ. ඒ මොකටද? මම තමයි මල්ලි මේ මල් ශාලාව එම්බාම් කරන්නේ. අපේ ගෑණිගෙන් බේරිල්ලක් නෑ සිංහල අවුරුද්දට වැඩ අල්ලන්න කියලා. මල්ලි බය වෙන්න එපා. මං මල්ලිගේ බඩ කපන්නේ නෑ. බඩට මෙහෙම පිහිය තියෙනවා විතරයි. වැඩ අල්ලන්න. බුදු අම්මෝ! අනේ මල්ලි ඔහොම ඉන්න. ඇයි දුවන්නේ? ෂෙයා කරන්න.